අයිබෝන් මේ සමහර දේවල් තියෙනවා අපි දැක්කහම ඇහැ කන පියාගෙන ඉන්නවා කට වහගෙන ඉන්නවා දැක්කේ නෑ වගේ ඉන්නවා. අර ජපන් වඳුරු ඉන්නේ මෙහෙම වහලා කන් දෙක වහලා කට ඒ වගේ අපි ඉන්න දේවල් තියෙනවා. හැබැයි මේ සබරගමේ ශිෂ්‍යයන්ට වෙච්ච දේ ගැන අපි ඇහැ කන් කට පියාගෙන හිටියොත් මං හිතන්නේ අපේ මනුෂ්‍යත්වයෙන් අනුශක්තිය ආගයක් නෑ කියලා මං හිතනවා. ඒ නිසා මොනවා හරි කියන්න තියෙනවා අපේ අදහස කියන්න ඕනේ. මොකද මේ අපිට හිතෙන දේවල් අපිට ප්‍රසිද්ධිය කියන්න බෑ ඇත්තම කියනවනම්. අපි ගෙදර කතා කරන යාළුවන් එක්ක මේ සම්බන්ධයෙන් කතා කරන දේවල් අපිට ප්‍රසිද්ධිය කියන්න බෑ. මොකද ඒ තරම් දරුණුයි අපේ අදහස් මේ සම්බන්ධයෙන්. අපිට එන වචන දරුණුයි. ඒවා කියන්න බෑ. මාධ්‍ය කුණුහරුප වචන එමත් නැත්තම් අපි කරන්න ඉන්න දේ අපිට මේ කට්ටිය හම්බුනොත් අපිට හම්බුනොත් අපි කරන දේ අපි සාකච්ඡා කරලා තියෙන්නේ. ඒ අපි ඒව කියන්නේ නැහැ. මොකද ඒක අපි ඇත්තට මේක ප්‍රැක්ටිකලි එක වෙන්නේ නැහනේ. නමුත් අපි එහෙම හිතනවා මේ මුන්ට දෙන්න ඕනේ මේ වගේ දනුවමක් කියන එක අපි කල්පනා කරනවා. මම එංගලන්තේ රැග්ගයක් ගැන කියන්නම්. අපි එංගලන්තේ ඉන්නේ. හරි. එංගලන්තේ රැග්ගයක් ගැන කියන්නේ මේ ලොකුවට කියන ලොකු කතන්දරයක් නෙමෙයි. නමුත් ඒක කියන එක Google කරලා බලන්න එංගලන්තේ රැග්ගයක් කියලා කියන්නේ මොකක්ද කියන එක. A vibrant tradition in universities where students engage a week of fundraising events of charity. ඒ කියන්නේ ඒගොල්ලෝ රැග් කියලා ගන්න ඒ වීක් එකක් අර මේ රැග් අඳගෙන මේ බොහොම මේ දුප්පත් අදින මේ පරණ වෙච්ච අඳුන් ඇඳගෙන චැරිටි වලට සල්ලි එකතු කරනවා. මොනවා හරි කෝස් එකකට මොන හරි වැඩකට ඒගොල්ලෝ සල්ලි එකතු කරන එක තමයි රැග් එක කියලා කියන්නේ. මම කියන්නේ එංගලන්තේ යුනිවර්සිටි වල රැග්ස් නැහැ කියලා. තියෙනවා. නැත්තේ නෑ. නමුත් මේ ගණයට තියෙන රැග්ස් නෑ කොහෙවත්. එංගලන්තේ මම හිතන්නේ මෙහෙම තිබුණා ඉන්දියාවේ. ඉන්දියාවේ අපි දැක්කනේ සමහර වෙලාවට ඉන්දියාවේ රැග් එක බොහෝ වෙලාවට අපි දැකපු එක නම් පදනම් වෙලා තියෙන කුල ભેදේ මත. ඒ කියන්නේ අඩු කුලයේ කෙනෙක් නීති විද්‍යාවට ගියොත් විශ්වවිද්‍යාලයට ගියොත් අනිත් අයට ඉවස ගන්න බෑ. ලොකු අයට එහෙම ගහලා එහෙම මරපු අවස්ථා තියෙනවනේ. ඒ වැරද්ද. නමුත් ලංකාවේ කුල ભેදේ කියන එක බොහෝම අඩුවෙන් තියෙන එකක් නේ දැන්. ඒ නිසා ඒක එතෙන්දී අදාළ වෙනවා. නමුත් මෙතෙන්දී අදාළ වෙන්නේ මේ ගමේ ඉඳලා ආපු ගම ගැන කියනුනේ මම මේ තරහ වෙන්න එපා. ගමට අපහාසයක් කරනව නෙමෙයි. මේ බයියන්ට හරි මේ කොළඹ ඇවිල්ලා එහෙම නැත්නම් නගරයකට ඇවිල්ලා ඉවස ගන්න බැරි වෙන කාරණේ තමයි මේ තියෙන්නේ. මමත් විශ්වවිද්‍යාලයට තේරිලා නීති විද්‍යාලයට ගිය කෙනෙක්. විශ්වවිද්‍යාලය යන්නේ නැතුව නීති විද්‍යාලයට ගියාම මගේ කැමැත්ත එක නිසා. එතකොට අපි ගිය කාලේ නීති විද්‍යාලයේ තිබුණේ තාමත්ම සුහද නවකවාදයක්. ස්ටේජ් එකට නැගලා මොනවා හරි කියන්න, කවියක් කියන්න, සින්දුවක් කියන්න, කකුලෙන් හිට ගන්න, අර සීනියර් කෙනෙක්ගේ සබත්තු මට වෙච්ච දේවල් පොලිෂ් කරන්න. ඒ පොලිෂ් කරන්න උනේත් මගේ පරණ යාළුවෙක්ගේ සබද්දයක්. ඒ වගේ. ඒ සබත්තුව කරේ දාගෙන දුවන්න. ඉතින් ඒ සුමානයකින් පස්සේ අපි ඔක්කොම එක වගේ සෝෂල් නයිට් එකට ගිහිල්ලා ෆ්‍රෙෂර්ස් නයිට් එකේ අපි විනෝදයෙන් ගත කරේ. වෙනසක් නෑ. දැන් තියෙන ආරංචියට නීති විද්‍යාලේ ඒකවත් නෑ. සම්පූර්ණයෙන්ම නවකදයක් නෑ නීති විද්‍යාලය කියලා තමයි මම නීති විද්‍යාලයේ ශිෂ්‍යයන්ට සඳහන් කරේ. එතකොට වාර අවසානයේ තියෙන ෆ්‍රෙෂර්ස් නයිට් සුහදත්වය. එතනයි තියෙන්නේ. මේ නීතිය හදාරණයගේ විතර නෙමෙයි. ඕනම විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක්ගේ පදනම. ඔය ශිෂ්‍යයෝ කියන එක අමතක කරන්න එපා. ශිෂ්‍යභාවය එහෙමම තියෙනවා තාම. මොකද ඒගොල්ලන්ට විශ්වවිද්‍යාලේ ඒගොල්ලෝ ඉගෙන ගත්තොත් තමයි ඒගොල්ලන්ට හරියට සහතික හම්බෙන්නේ, හරියට ක්වොලිෆිකේෂන් එකක් හම්බෙන්නේ. එතකන් ඒගොල්ලෝ ශිෂ්‍යයෝ. ඉතින් ඒගොල්ලන්ට මේ වැඩේ අතට බාර ගන්න බෑනේ. ඒගොල්ලන්ට බාර අරගෙන කරන්න වැඩක් නැහැ. ඒගොල්ලන්ට කරන්න දෙයක් නැහැ. මෙහෙම හිතමු අපි. ඔය ඇයි මේගොල්ලන් මෙහෙම වයලන්ට් වෙලා තියෙන්නේ? මේ විදිහට මේගොල්ලන්ගේ හැසිරීම බොහෝ දුරට මේගොල්ලන්ගේ මේ දුප්පත්කම එහෙම නැත්නම් සල්ලි තියෙනකම එහෙම නෙමෙයි. මේගොල්ලන්ගේ පවුල් වල තියෙන හැදියාව. මේගොල්ලන්ගේ පවුල් වල හැදියාවක් නැහැ. මේගොල්ලන්ගේ බොහෝ විට තාත්තා ඇවිල්ලා අම්මට ගහන ඇති බීගෙන ඇවිල්ලා බිම දාගෙන. පවුලටම ගහන ඇති ළමයින් ඔක්කොටම ගහන ඇති. ඔය ඇරියස් තියෙන්නේ. එහෙමත් නැත්නම් අම්මා ගහන ඇති තාත්තට. එහෙම පවුලුත් තියෙනවනේ. කුණුහරුප වගේ මම දැක්කා මේ එක ගෑනු ළමෙක්ගේ කුණුහරුප කතාව අහගෙන ඉන්න බෑ කියලා තව ගෑනෙක් ලියලා තිබුණා. එච්චරට කුණුහරුප කියනවා මේක. මොකද එච්චර කුණුහරුප දැනගන්නේ එච්චර විදිහට කියන්න පුළුවන් වෙන්නේ Taman කුණුහරුප ජීවිතයක් ගත කරොත් විතරයි. දැන් අපි දැකලා තියෙනවානේ සමහර YouTube වල පොඩි මේ ඇච්ච බැච්චෝ අල්ලි කුණුහරුපෙන් අපිවත් දන්නේ නැති කුණුහරුපෙන් කතා කරනවානේ. ඒ මොකද ඒ පවුල් වල සමාජයේ ඒ වටපිටාවේ තියෙන හැදියාව නිසා. ඒගොල්ලන්ට එහෙම තමයි. ඒ සමාජයක එහෙම පරිසරයක හැදුනොත් ඒගොල්ලන්ට ඒව තමයි ඉස්සරහට ගෙනියන්න වෙන්නේ.
ඉතින් ඇත්තටම දුප්පත්කම් ප්‍රශ්නයක් නෙමෙයි. ලෝකේ ඉහළට ගිය අය කොච්චර ඉන්නවද? දුප්පත්කම තමයි ඉහළට යන්න තියෙන ලොකුම වරය වගේ. ඒකෙන් මිදෙන්න, ඒකෙන් අත්මිදලා ඉහළට ගිය ඉහළ ලෝකේ ලොකුම අපි උදාහරණයක් ගත්තොත් ඉන්දියාවේ අගමැති ගැන හිතන්න මෝදි කොතනද හිටියේ කියලා කවුරුත් දන්නවනේ. එයා එතන ඉඳලා එතෙන්ට කඩේක තේ හදලා එහෙම ආපු කෙනෙක්නේ. ඉතින් ඒ මානසිකත්වයේ තියෙනවනම් එච්චරයි. දැන් විශ්වවිද්‍යාල ගැනත් මෙහෙම හිතමු. දැන් අපේ ලංකාවේ ප්‍රයිවට් යුනිවර්සිටි මේ පුද්ගලික විශ්වවිද්‍යාල තියෙනවනේ. ඇහෙනවද එහෙමයක් වෙනවා? නෑ. මොකද මේ නිදහස් අධ්‍යාපනයේ තියෙන කොටසක් තමයි මේක. ඇයි මේ නිදහස් අධ්‍යාපනයක් මේගොල්ලන්ට දීලා මේ විදිහට ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට අපහාස කරන්න, ඔවුන්ගේ ජීවිතය සම්පූර්ණයෙන්ම විනාශ කරන්න ඉඩ දීලා තියෙන්නේ. ඉතින් ඔය විදිහට නිදහස් අධ්‍යාපනයෙන් එළියට ඇවිල්ලා අධ්‍යාපනයක් නිදහසෙන් ගන්නවා. ඊට පස්සේ බෝඩ් අල්ලන් ඉන්න එළියට ඇවිල්ලා රස්සාවල් දියව කියලා. එංගලන්තේ තියෙන යුනිවර්සිටි 300 ගානක් එක්කෙනෙක් ඉන්නද බෝඩ් එකක් අල්ලගෙන ආණ්ඩුවෙන් රස්සාවක් කෙල්ලන. එහෙම කතාවක් නැහැ. ආණ්ඩුව උගන්නලා ඕගලන්ට නොමිලේ ඕගලන්ට මේ ආණ්ඩුව රස්සාවක් දීලා බන්දේසිට දීලා එහෙම දෙන්න ඕන කමක් නැහැ. එහෙම දෙන්නත් එපා, දෙන්න හිතන්නත් එපා, ගන්නත් හිතන්න එපා. තමන්ගේ තියෙන නොහැකියාව රස්සාවල් කරන්න, රස්සාවල් හොයාගන්න ඕන තරම් රස්සාවල් දෙන්න ඇප්ලයි කරන්න. හරි? දැන් මම හිතන්නේ දැන් තියෙන ක්‍රමවේදය හැටියට මේ മന്ത്രിවරුන්ට රස්සාවල් දීමේ හැකියාවක් නැහැ. ඒ ක්‍රමවේදයක් හැදිලා ඒ ක්‍රමවේදයට ඔයගොල්ලෝ යන්න සුසුකම් තියෙනවා නම් තමන් ඒකට සුසුන තමන්ට රැකියාව හම්බෙයි. ඒ ඇරෙන්න මේ බෝඩ් අල්ලන් ඉන්න යන්න එපා. රස්සාවල් දියව උපාධාරීන්ගේ රැකියාව පත්තරකාරන්ටත් කියන්නේ. පත්තරකාරයෝ කියලා අපි කියන්නේ මාධ්‍ය විද්‍යාව කියලා කියන්නේ නිකන් කීමටනේ. ඇත්තටම ඒගොල්ලන්ටත් කියන්නේ ලියන්න එපා මේ ඒගොල්ලන්ගේ පින්තූරයක්වත් දාන්න එපා පත්තරයකවත් මේ බෝඩ් අල්ලන් ඉන්න රස්සාවල් දෙන්න කියලා කියන උපාධාරීන්ගේ ඕනේ නෑ. ඒගොල්ලන්ට නිකම් උගන්නලා අවුරුදු ගාණක් ඒ නිකම් පළවෙනි පන්තියේ ඉඳලා විශ්වවිද්‍යාලෙකම නිකම් උගන්නලා ඉවරලා දීපන් වතාව රස්සාවක මොකටද රස්සාවක් දෙන්නේ? නේ නීතිඥයරුන් ඉන්නවද නීතිඥයෝ අපිට රස්සාවල් දියව කියලා බෝඩ් අල්ලන්න. අපි කොහොම හරි ඒක ජීවිතය ගන්න. මොකද සමහරව නීතිඥයෝ උසාවිය විතර නෙමෙයි පුද්ගලිකවටත් කරනවා. ව්‍යාපාර කරනවා, එක දේවල් කරනවා, මෙන් රස්සාවල් කරනවා. එහෙම ඉන්නවනේ. ඉන්නවා. එතකොට මේ ආණ්ඩුව මත ඩිපෙන්ඩ් වෙන්න එපා හැම දෙයකම. එහෙම තියෙනවා විශ්වවිද්‍යාල ඕන කෙනෙක් මට බණි කිසි ප්‍රශ්නයක් නෑ බයින් කියන්නේ. දැන් මේ මෙතන තියෙන දැන් විශ්වවිද්‍යාලයට එන කෙනෙකුට ඩිසයිනර් ඇඳුමක් ඇඳගෙන එන්න බෑ. මොකක් හරි. ඇඳුමක් ඇඳගෙන ආවොත් ලස්සන එකක් අඳන් ආවොත් ඉවරයි යා. දැන් මෙතන තියෙන කොටකසමක් ගහන කියන කොටකල්සමක් ඇඳගෙන ගිය කෙනෙක්ට ඒකත් ගලවලා එයාගේ හෙළුව බලන්න මොනතරම් මානසික අවපාතයක බීම මහ පාහර දැනගෙන නෙවෙයි ඉන්නේ. හරි? තමන්ගේ තියෙන නොහැකියාව. එක්ක තමන්ට නොහැකියාවක් තියෙනවා. ලිංගික බැලහීනයක් තියෙනවා. එහෙම නැත්නම් තමන්ට මේක කරගන්න බෑ. ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් නැහැ. ඔය ගෑනු ළමයින්ට බොයිෆ්‍රෙන්ඩ්ස් නැත්නම් අපි විශ්වවිද්‍යාලේ ගියාගෙන් සෑහෙන ප්‍රමාණයක් ඉන්නවනේ. මං කියන්නේ 100%ම කියලා අඩු ගානේ 100 ප්‍රමාණයක් ඉන්නවා. එක්තරා විදිහට ලිංගික කටයුතු නිරතන ඒගොල්ලෝ. කැමැත්ත පරිදි. ඒක වළක්වන්න බෑ. ඒක වැඩි හිටියෝනේ. ඒ 18න් එහානේ. හරි? එතකොට ඒගොල්ලන් ඒ තමන්ට කරගන්න බැරි වෙන ඔය ගෑනු ළමයින්ට සමහර විට පස්සෙන් ආපු මේ කොල්ලෙක්වත් නැතුව ඇති. ඉතින් අර සෙක්ස් ඇරියස් එකක් තියෙනවනේ. හරි? බෙලිහිත. හරි අර තියෙන්නේ හැමදා නියන් එකදා වෙහිවලා ආවි කියලා කවියක් තියෙනවනේ. හරි? ලැබුදා දිනක සිව්සැට රති කලාවේ හැමදා නියන් එකදා වෙහිවලා ආවේ. ඉඳලා රස්සේ අඩු ගහලා එහෙම කළා හරියට හම්බෙච්ච දවසකට අන්න එදා තමයි හැමදා නියගේ ඉඳලා වැහිවලාම හම්බෙන්නේ. ඒ වගේ වැහිවලාවක් හම්බෙලා නැහැ. නියගේම තමයි ඉන්නේ. ඒ නිසා තමයි ඇරියස් එක තියෙන්නේ. ඒ නිසා තමයි ඔය විදිහට කතා කරන්නේ. අර කොල්ලට කරපු දේවල් ගැන හිතනකොට කියලා දේවල් ඇහෙනකොට මම දන්නේ මම කිව්වේ අපේ දඬුවම් හරි දරුණුයි. මේවා දඬු සංග්‍රහය නැහැ. නැති දඬුවම් අපි ගාව තියෙන්නේ. හරි? ඒකයි මට මතක් වෙන්නේ අර අම්මා කෙනෙක් කිල්වනේ දැලිකඩ පොලිසියේ පුතා මැරිච්ච අම්මා ගිහිල්ලා ඉල්ලුවානේ කිව්වනේ අනේ සර් මට මේ මුකුත් ඕනේ මගේ පුතාව මරපු එකා මට ගෙනල්ලා දෙන්න එච්චරයි. මොකද අම්මා ආමිය කෙනෙක් හිටියේ. එයාගේ තියෙන වෙන ක්‍රමවේදිකු. ගෙනල්ලා දෙන්න මට. ඒ දඬුවම එයාගේ. ඒ වගේ මෙවුනොත් ගිහිල්ලා දඬුවම් වලට දෙන්න. හැබැයි කොහොමත් පොලිසිය ඉන්ක්වයරියක් ගියොත් ඉන්ක්වයරි යන්නේ කොහොමද? පොලිසියට ඉස්සෙල්ලා විශ්වවිද්‍යාලේ තියෙනවානේ. විශ්වවිද්‍යාලයේ ආචාර්යවරුන්ගේ තියෙනවද ඒ විදිහේ කොන්දක් පන තියනවද ආචාර්යවරුන්ට හරියට නීතියක් අරගෙන හරියට විනයම කළා එළියට දාන්න. දැන් මෙහෙම වෙච්ච ඒවා අනන්ත තියෙනනේ අපි දන්නවා. දැන් විශ්වවිද්‍යාලයේ වීඩියෝ එකක් නිකුත් වුණා ගෑනු ළමයින්ව සමාවෙන්ද රැග් කරලා එතනට පැනපු
විශ්වවිද්‍යාලයේ ආචාර්යවරුන් පැනලා අල්ලගත්තා කියලා. ඔව් අදිනුතුරු තියනවාද ඒ ගැන මොකක් හරි ඉන්ක්වයරියක් තිබිලා මේ අස්කරාරේ මේ කියන නේ බයයි. ආචාර්යවරුන් බයයි. දැන් ආචාර්යවරුන් කියලා කියන්නේ විශ්වවිද්‍යාලේ ඉගෙන ගත්තා ඇයිනේ. ඉගෙන ගත්ත කාලේ රැග් වෙලා ඉගෙනගෙන යනකොට ඊට පස්සේ රැග් කරලා එළියට ඇවිල්ලා 100ට 1ක් විතර ආචාර්යවරු ඉන්නවා අපි දන්නවා. ඒක ප්‍රසිද්ධ රහසක්. ශිෂ්‍යාවන්ගෙන් ලිංගික අල්ලස් ඉල්ලනවා. ලිංගික අල්ලස් ඉල්ලන විතර නෙමෙයි ගන්න අරගෙන ඒගොල්ලන්ම පාස් කරන 100ට 1ක් විතර විශ්වවිද්‍යාලයේ ආචාර්යවරුන් ඉන්නවා. නෑ කියනවද? නම් මං දැන් පොත්වලක් තිබුණානේ සමහරුන් ගැන නම් ගම් වලින් කියන්න පුළුවන්. එහෙම අය ඉන්නවා. කියන්නේ නෑ. හරි? මං කියන්නේ මෙහෙමයි. දැන් මුන්ට කියන්න තියෙන එකම දේ මේකයි. මේ අලුත් ඇඳුමක් ඇඳගෙන එහෙම එන හොඳ ඇඳුමක් අඳිනේ උඹලට ගැලපෙන්නේ නැත්තම් උඹලා අයින් වෙලා. උඹලා ගැලපෙන්නේ නැත්තේ මෙතෙන්ට. මෙතෙන්ට ගැලපෙන්නේ නැත්තේ උඹලා. මේ ඉන්න හොඳ ප්‍රජාවට මහා මේ අහිතකර කුණක් වෙන්නේ ඕගොල්ලෝ. ඔය බැරි කට්ටිය. ඔය දුරින් ආපු මන් දන්නේ මම නම් ඇත්තටම දැක්කේ නෑ ඉන්න පුළුවන් කොළඹ හරිය සාදන් නුගේකට කොළඹ අතන මෙතන එහෙම කවුරුත් නෑ ඔක්කොම එන්නේ දුර පළාත්වල ඉඳලා දුෂ්කර පළාත්වල ඉඳලා ආපු ඒගොල්ලෝ තමයි මේ කරන්නේ. ඒ අර ඇරියස් එක ඊර්ෂ්‍යාව කුවකකම නින්දිතකම මහා අමනකම තුච්ච වැඩ. ඇත්තටම මං හිතන්නේ තමන්ම තීරණය කරන්න ඕනේ තමන්ගේ අධ්‍යාපනය තමන් කොහොමද කරගෙන යන්නේ කියලා. අනිත් අයට අවීරයක් වෙන්නේ නැතුව සාමකාමීව තමන්ගේ අධ්‍යාපනය කරන්න උදාහරණ ගන්න ඕන තරම් විශ්වවිද්‍යාලෙම තියෙනවානේ. පුද්ගලික විශ්වවිද්‍යාලේ උදාහරණ ගන්න ඒ වලින් ආදර්ශ ගන්න, නීති විද්‍යාලෙන් ආදර්ශ ගන්න, හරියට ඉගෙන ගන්න. මම හිතන්නේ මේ සම්බන්ධයෙන් අර කලින් වෙච්ච වගේ අර කවුරු කිව්වාගේ මේ කමිටු වාර්තා රෝල් කරලා ගහගෙන තියෙන එක වචන තියෙනවනේ ගහ ගන්න තැන. හරි ඒ ගහගන හිටියා වගේ නොහිට මේක කරයි කියලා ජනතාව බලාපොරොත්තු වෙනවා. නීති සමාවෙන්න පොලිසියෙන් විශ්වවිද්‍යාලයෙන් ඒ වගේම රජයෙන් මේ පිළිබඳව අවධානය මේ තියෙන අවධානයම දැන් තියෙන ලොකු අවධානයක් තියෙනවා. මේකම මේ ඉස්සරහට ගිහලා මේගොල්ලෝ දඬුවම් කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. මේගොල්ලන්ට මම කියන්නේ රස්සාවල් දෙන්න එපා කියලා. මොකද මේගොල්ලෝ දැන් ගිහිල්ලා ඉවර වෙලා යනවනේ හොඳ රස්සාවල් හොයාගෙන ගිහිල්ලා පවුල් පන්සා ගන්න අර මේගොල්ලන්ගෙන් විඳපු ඒගොල්ලෝ උඩ තට්ටු ලිඹීමට පැනලා සීදී විනාසාගෙන කවුද ඒකට වක් කියන්නේ කවුද කරන්නේ කවුද ඒකට තමයි රජයක් ඉන්නේ කරන්න අපි මං හිතන්නේ හැමෝම මේ පිළිබඳව බලාගෙන ඉන්නවා බලමු කනගාටු එහෙමයි අර මං කිව්වත් වගේ අපේ තියෙන දඩුවම් මේගොල්ලන්ට දඬු නීති සංග්‍රහය නැහැ ඒවා අපි ගාව තියෙනවා ඉතින් අපිට ඒක ක්‍රියාත්මක කරන්න විදියක් නැහැ. නැද අපි හැමෝම ස්තුතියි